අද අපි තෝරගත්තේ ගණිත ඔලිම්පියාඩ් තරඟාවලිය 2023 පළවෙනි කාණ්ඩයේ ප්‍රශ්න අංක 10. මේ ප්‍රශ්නේ කියන්නේ එක ස්ථානයේ අගය හොයන්න කියලා කියනවා 87 78 ඍණ 56 65 කියන ප්‍රකාශයේ අගය. මීට කලින් අපි අවසාන ඉලක්කම් කියලා ඔලිම්පියාඩ් සිද්ධාන්ත පාඩමක් කරා. ඒ පාඩම මුලින් බලන්න කියලා කියනවා. ඒකේ ඕනම සංඛ්‍යාවක අවසාන ඉලක්කම සොයන ආකාරය අපි ඒකේ සාකච්ඡා කරලා තියෙනවා. හොඳයි. එහෙනම් අපි ගත්තොත් මේකේ අවසාන ඉලක්කම හොයද්දී මම පොඩි වගුවක් ගන්නවා කලින් වීඩියෝ එකෙන්. ඒකේ තියෙනවා පාදය සහ බලය. පාදය 1 2 3 4 මේ විදිහට 9 දක්වා බලයත් 1 සිට 8 දක්වා දැන් මේ වගුවේ තියෙන්නේ. එතකොට එකේ පාදයයි එකේ බලයයි. ඒ කියන්නේ මේකේ අවසාන ඉලක්කම තමයි පාදයේ විදිහට අරන් තියෙන්නේ. බලය කියන්නේ ඕනම බලයක්. එතකොට එකේ ඕනම බලයක් එකයි. ඒ වගේම දෙකේ බලය වෙනස් වෙන්නේ 2 4 8 6 2 4 8 6 මේ විදිහට හතරේ ආවර්තයක් විදිහට. මේක අන්තිම කෙරවල දාලා දෙන පීරියඩ්. ඒ කියන්නේ ආවර්තය කියන්නේ කී වාරයකට පස්සේද ආපහු ඒ ඉලක්කමයි දෙන්නේ. තුන ගත්තොත් එහෙම හතර පාරකට තමයි ආවර්තය යන්නේ. හතර ගත්තොත් එහෙම 4 6 4 6 විදිහට මාරු වෙවි යන්නේ. පහේ ඕනම් බලයක් 5. අගට 5 වැටෙන්නේ. එතකොට හැමතිස්සෙම 5 තමයි එන්නේ. එතකොට 6 ඕනම් බලයක් ගත්තත් ඉස්සරහට එන්නේ 6ම තමයි අගට. එතකොට ආවර්තයක් කියලා එන්නේ එක විතරයි. 7 ගත්තොත් ඒකේ ආවර්තය 4යි. ඒ කියන්නේ එනවා 7 9 3 1 ආයේ 7 9 3 1 ඒ විදිහට. 8ත් ආවර්තය 4යි 9 ආවර්තය 2යි. ඒ කියන්නේ 9 1 9 1 විදිහට තමයි මාරුවෙන් මාරුවට වෙනස් වෙවි එන්නේ. 87 78 සැලකුවොත් එහෙම ඒකේ 87 අවසාන ඉලක්කම 7. ඒ නිසා 7 බලයක් සැලකුවොත් අපිට ප්‍රමාණවත් 87 78 එක ස්ථානයේ අගය හොයාගන්න. එතකොට මම නිකන් උදාහරණයක් විදිහට ගන්නවා 7 1 බලය 7යි 7 2 බලය 49 7 3 බලය 343යි 7 4 බලය 2401යි. පේනවනේ 7 6 9 1 ආයේ ඊළඟ ආවර්තය සෙට් වෙන්නේ 7 9 3 1 මේ විදිහට 4න් 4ට මාරු වෙවි තමයි එන්නේ. එතකොට 78 ගත්තොත් එහෙම 78 එන්නේ ආවර්තයේ දෙවෙනි අවස්ථාවේදී. එතකොට අපිට ගන්න වෙන්නේ එක ස්ථානයේ අගයේ විදිහට 9 කියලා. ඊළඟට අපි සැලකුවොත් එහෙම 56 65 කියන එකේ එක ස්ථානයේ අගය ගන්න නම් 6 65 බලය තමයි සලකන්න වෙන්නේ. ඒත් අපි ගන්නවා 6 ආවර්තයේ ඕනම එකක් එකයි අගට එක වැටෙන්නේ. එතකොට අපිට කෙලින්ම ගන්න පුළුවන් 56 65 එක ස්ථානය කියන්නේ 6යි. එහෙනම් 87 78 ඍණ 56 65 කියන එක ස්ථානය කියන්නේ 87 78 එක ස්ථානයෙන් අඩු ගන්න ඕනේ 56 78 කියන එක ස්ථානයේ. ඒක 9 ඍණ 6යි එහෙනම් 3යි. එන එක ස්ථානයේ 3යි.